WhatsApp කියවලා බ්ලූ ටික් එන එක නවත්තන්න පුළුවන්. ඕගොල්ලෝ ඒ විදිහ දන්නේ නැද්ද? මුලින්ම ඕගොල්ලෝ ඩේටා ඔන් කරගන්න. ඊට පස්සේ WhatsApp open කරගන්න. WhatsApp ඕකේ යන්න දකුණු පැත්තේ උඩම තියෙන ත්‍රී ඩොට් එකට. ඒකේ යන්න සෙටින්. සෙටින් වලට ගිහිල්ලා ඕගොල්ලෝ මේකේ යන්න ඕනේ ප්‍රයිවසි. ඒකට ගිහිල්ලා මේ තියෙන්නේ ටික් එකක් වැටිච්ච එක රීඩ් රිසිප්ට් කියලා. අන්න ඒක ඕෆ් කරගන්න. එතකොට ඕගොල්ලන්ට හරි. හැබැයි ඕගොල්ලෝ මේක ඕෆ් කරන වෙලාවේ ඩේටා ඕෆ් කරලා තිබ්බොත් මේ දේ වෙන්නේ නෑ. අන්න ඒකයි.